අද අපි යන් බින්සු කන්න බින්සු බාර් එකට. අපි මේ ගියේ වන් ගෝල් ෆේස් මෝල් එකේ තියෙන බින්සු බාර් එකට. එයාලගේ මෙනු එක බලලා එයාලගෙනුත් අහලා ෆාස්ට් මූවින් බින්සු එක තමා අපි සිලෙක්ට් කරගත්තේ. ඒ තමා බ්ලූබෙරි මැජික් බින්සු එක. අපි මීට කලින් බින්සු කාලා නැති හින්දා අපි ගත්තේ මීඩියම් පෝෂන් එක. ප්‍රයිස් එක වුණා රුපියල් 890ක්. මේකට එයාලා බ්ලූබෙරි එතකොට මිල්ක් මේඩ් ඒ වගේ දේවල් දාලා තමයි අපේ ඕඩර් එක ප්ලේස් කරලා බින්සු එක හැදෙනකන් අපිට බලාගෙන ඉන්න පුළුවන් අපේ බින්සු එක කොහොමද හැදෙන්නේ කියලා. කොහොම හරි විනාඩි දෙක තුනකට විතර පස්සේ අපිට අපේ බින්සු එක හම්බ වෙනවා. අපේ බ්ලූබෙරි මැජික් බින්සු එක මේ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි කාලා බලමු රස කොහොමද කියලා. මේකේ තිබ්බේ හරිම ක්‍රීමි බ්ලූබෙරි ටේස්ට් එකක්. ඒ වගේම පොඩ්ඩක් විතර මේක සවර්. මොකද බ්ලූබෙරි කොහොමත් චුට්ටක් ඇඹුල්නේ. ෆ්ලේවර්ඩ් ක්‍රෂ්ඩ් අයිස් එකක් තමා මේ බින්සු කියලා තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම හරිම රසයි. මේක ඇත්තටම කටේ දිය වෙද්දි මිල්කි බ්ලූබෙරි ටේස්ට් එකක් තමා එන්නේ. ඉතින් වෙනස් කෑමක් ඔයාලා try කරලා බලන්න. බායි.